හොඳින් සවන් දී පුනරුච්චාරණය කරන්න. කොරියානු භාෂාවේ ව්‍යංජන දෙකක් එක ළඟ පිළිවෙලින් යෙදෙනකොට විවිධ ශබ්ද වෙනස් වීම සිදු වෙනවා. නමුත් නාසික්‍ය ශබ්දයක් එක්ක එකතු වෙනකොට ල ශබ්දය එක්ක එකතු වෙනකොට ල ශබ්දය නාසික්‍ය ශබ්දයක් එක්ක එකතු වෙනකොට කිසිදු වෙනස් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. උදාහරණයක් අරගත්තොත් ඔම්මා කියලා කියන්නේ අම්මට. එතකොට මේ වචනේ හල් කිරීම විදිහට ම යෙදිලා තියෙනවා. හල් කිරීමට පස්සේ මුල් ව්‍යංජනයට ආයි ම යෙදිලා තියෙනවා. මේ ම කියන්නේ නාසික්‍ය ශබ්දයක් නිසා නාසික්‍ය ශබ්දයක් එක්ක එකතු වෙනකොට ශබ්දයේ වෙනස් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. 1. 언니 엄마 빨리 2. 설마 얼마 설명 3. 빨리 하세요 4. 오렌지가 얼마예요?